ඉතින් අද අපි වීඩියෝ එකේ බලන්න යන්නේ වෙබ්සයිට්ස් දෙකක් නෑ තුනක් නෑ පහක් කට් ආයිබෝන් මම Techg. ඉතින් අද අපි වීඩියෝ එකේ බලන්න යන්නේ අපිට එදිනෙදා පාවිච්චි වෙන top 5 වෙබ්සයිට්ස් කියලා තමයි. අපි යමු වීඩියෝ එකට. ඉතින් පළවෙනි වෙබ්සයිට් එක තමයි Wolfram Alpha. ඉතින් ස්ක්‍රීන් එකේ පේන මේ වෙබ්සයිට් එකට ගිහින් අපි බලමු මේ වෙබ්සයිට් එක අපේ ඉගෙනීමේ කටයුතු වලට කොහොමද අපිට ප්‍රයෝජනවත් වෙන්නේ කියලා. ඉතින් සර්ච් බාර් එකේ මම මෙතන රසායන සූත්‍රයක් ගහලා බලනවා. ඒ වුණාට මේ රසායන සූත්‍රය මම බැලන්ස් කරලා නැහැ. අපි බලමු අපිට බැලන්ස් කරපු රසායන සූත්‍රය අපිට ඒගොල්ලන් ලබා දෙනවද නැද්ද කියලා. දැන් අපිට පේනවා ඒගොල්ලන් අපිට බැලන්ස් කරපු රසායන සූත්‍රය ලබා දීලා තිනවා. ඉතින් දැන් මම බලන්න යන්නේ සල්ෆර් හා ඔක්සිජන් එකතු කරොත් අපිට එන නිෂ්පාදන මොනවද කියලා. දැන් අපිට පේනවා සල්ෆර් හා ඔක්සිජන් එකතු කරොත් අපිට එන නිෂ්පාදන මොනවද කියලා. ඉතින් විද්‍යාව විතරක් නෙමෙයි මේ වෙබ්සයිට් එක අනිත් විෂයන්ටත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ඕගොල්ලන්ගේ විෂය සිලෙක්ට් කරලා ඕගොල්ලන්ට තියෙන ප්‍රශ්න hard doubts ඕගොල්ලන්ට ක්ලියර් කරගන්න. ඉතින් මේ වෙබ්සයිට් එකේ link එක මම description එකේ දීලා තියෙනවා check කරගන්න. ඉතින් දෙවෙනි වෙබ්සයිට් එක තමයි Slide Guide. ඉතින් ස්ක්‍රීන් එකේ පේන මේ වෙබ්සයිට් එක search කරගන්න. ඉතින් මේ වෙබ්සයිට් එකේ පුළුවන් අපිට ඕනි PowerPoint templates ටික අපිට download කරගන්න. ඉතින් අපිට search bar එකට ගිහින් අපිට ඕනි templates ටික download කරගන්න පුළුවන්. නැත්නම් මම technology side එක select කරගන්නවා. ඉතින් technology side එකේ මට ඕනි PowerPoint template එකක් මම select කරගන්නවා. ඉතින් ඔයාට පුළුවන් මේ PowerPoint template එක download කරගන්න. තුන්වෙනි වෙබ්සයිට් එක තමයි hybridanalysis.com. ඉතින් ස්ක්‍රීන් එකේ පේන මේ වෙබ්සයිට් එකට ගියොත් අපිට පුළුවන් වෙනවා අපේ ෆයිල්ස් වල වෛරස් තියෙනවද නැද්ද කියලා බලා ගන්න. ඉතින් මෙතන ඕගොල්ලන්ගේ ෆයිල් එක සිලෙක්ට් කරගන්න. ඉතින් දැන් ඔයාගේ ඩිවයිස් එකේ ඔපරේටිංగ్ සිස්ටම් එක සිලෙක්ට් කරගෙන generate public report කියන එක ඔබන්න. ඉතින් දැන් ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆයිල්ස් එකේ වෛරස් තියෙනවද නැද්ද කියලා. ඊළඟට බලන්න යන වෙබ්සයිට් එක මම නිතරම පාවිච්චි කරන වෙබ්සයිට් එක හා හුඟක් ප්‍රයෝජනවත් වෙබ්සයිට් එකක්. මේ වෙබ්සයිට් එක convertfiles.com. www.convertfiles.com කියන මේ වෙබ්සයිට් එකට ගියොත් අපිට පුළුවන් අපේ එක ෆයිල් එකක් වෙනත් ෆයිල් එකකට change කරගන්න. උදාහරණයක් විදිහට කිව්වොත් අපේ Word document එක අපිට PDF document විදිහට change කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඕගොල්ලන්ගේ ෆයිල් එක select කරගෙන ඕගොල්ලන්ට ඕනි output එක select කරගන්න. දැන් මෙතන convert කියන බටන් එක ඔබන්න. දැන් මේ link එක press කරලා අපිට පුළුවන් අපේ ෆයිල් එක download කරගන්න. ඉතින් අන්තිමට බලන්න යන වෙබ්සයිට් එක තමයි lexenhance.io. ස්ක්‍රීන් එකේ පේන මේ වෙබ්සයිට් එකෙන් පුළුවන් අපේ ෆොටෝ එකේ quality එක enhance කරගන්න. ඉතින් මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ create account කියන එක ඔබන්න. මම මෙතන continue with Google කියන option එක select කරගන්නවා.
දැන් ඔයාට පුළුවන් ඔයාගේ ඉමේජ් එක සිලෙක්ට් කරගන්න. දැන් මෙතන start processing කියන බටන් එක ඔබන්න. ඉතින් දැන් ඔයාට පුළුවන් ඔයාගේ enhance කරපු ෆොටෝ එක download කරගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. දිගටම මේ වගේ වීඩියෝස් බලන්න මාව subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක press කරන්න. එතකොට තමයි මම ඉදිරියට දාන වීඩියෝස් ඔයගොල්ලන්ට notification විදිහට එයි. ඉතින් උගක් සතුටුයි 40ට වැඩි දෙනෙක් මාව subscribe කරලා තිබුණා. ඉතින් මේ වගේ ඕගොල්ලන්ගේ support එක මට දිගටම ලැබෙයි කියලා මම හිතනවා. ඉතින් ඕගොල්ලන්ට තියෙන ප්‍රශ්න මම ඉදිරියට කතා කරන්න ඕනි මාතෘකාව ගැන comment section එකේ දාන්න අමතක කරන්න එපා. ඉතින් මම TG ආයෙත් අලුත් වීඩියෝ එකකින් මම ඕගොල්ලන්ව හම්බ වෙනවා.